අයිබෝන් සුබ දවසක් දරුවනේ අදත් අපි සූදානම් වන්නේ ප්‍රශ්න පත්‍රයක් සාකච්ඡා කරන්න 147 ප්‍රශ්න පත්‍රය තමයි සාකච්ඡා කරන්න හදන්නේ 147 ප්‍රශ්න පත්‍රයේ මුලින්ම A කොටස ඒ කියන්නේ පැරණි නව නිර්දේශ දෙකටම අයිති කොටස ඊට පස්සේ B කොටස හරි අපි මුලින්ම ඔබෙන් ඉල්ලනවා අපේ නාලිකාව subscribe කරන්න කියලා හැම කෙනෙක්ම හරි අපි දැන් බලමු පළවෙනි ප්‍රශ්නය අන්තර්වාර්තී පුජ්‍යල සංවේදනයේ ප්‍රයෝජනයක් ලෙස අදාළ නොවන්නේ දැන් සංවේදන වර්ග 6ක් තියෙනවා කියලා ඔයාලා දන්නවා සංවේදන වර්ග 6ේම ප්‍රයෝජන ඔබට උගන්වලා ඇති සහ අපේ මූලික අංග පොතේ තියෙනවා හොඳයි අනිත් එක ඔයාලා මතක තියාගන්න ආයෙත් කට්ටියට අමතක වෙලා මේ පේපර් සාකච්ඡා කරන්නේ මේ පේපර් එකේ තියෙන උත්තර ටික හරි වැරදි බලා ගන්න නෙවෙයි හරිද විතරක් නෙවෙයි අපි මේ පේපර් එක පැය භාගයක් විනාඩි 4ක් විතර සාකච්ඡා කරාම විශාල දැනුමක් අවබෝධයක් එනවා විශේෂයෙන් මෙන්නේ අවබෝධය ඔයාලට ඒ නිසා ඔයාලා සක්‍රියව සම්බන්ධ වෙන්න ඕනේ මෙතෙන්ට උත්තර ටික බලලා හරි වැරදි දාගත්තොත් නම් කිසිම තේරුමක් වෙන්නේ නැහැ ළමයි ඔයගොල්ලෝ මේ පේපර් එක හොඳට කරලා ඊට පස්සේ හොඳින් මේ සාකච්ඡාවට අහුම්කම් දෙන්න ඕන හරි වැරදි දාගන්න මින් අවශ්‍ය සටහන් ලියා ගන්න මින් එතකොට තමයි මේ ක්‍රියාවලිය සාර්ථකත් වෙන්නේ මේකේ හරි වැරදි විතරක් බලා ගන්න ඕන නම් මම ඔයාලට මේකේ ප්‍රශ්න 50යි හරි වැරදි උත්තර ටික දාලා ෆොටෝ එකක් ගහලා WhatsApp group එකට දැම්මනම් ඉවරයි. එහෙම නැත්නම් උත්තර ටික ගියා නම් ඉවරයි නේ. ඒක හොඳට මතක තියාගන්න සාකච්ඡාවට සම්බන්ධ වෙන්න ඕනේ. එතකොට තමයි ඔයගොල්ලන්ට අවබෝධය ලැබෙන්නේ. MCQ 30ක් විතර තමයි දැනුවෙන් ලියන්න වෙන්නේ. ඉතුරු 20 ලියා ගන්න වෙන්නේ අවබෝධයෙන්. සාකච්ඡාවට සම්බන්ධ වුණා තමයි අවබෝධය ලැබෙන්නේ. හොඳට තේරුම් ගන්න. හරි. අන්තර්වාර්තී පුජ්‍යල සංවේදනයේ ප්‍රයෝජනයක් ලෙස අදාළ නොවන්නේ සහවේදනය අන්තර්වාර්තී පුජ්‍යල සංවේදනයේ ලක්ෂණයක් හැටියට සලකන්න ප්‍රයෝජනයක් නෙවෙයි උත්තරය 2. දෙවෙනි ප්‍රශ්නේ වගකීම හා වගවීම වඩාත් වැදගත් වන්නේ අපි කලිනුත් මේ ප්‍රශ්නේ කතා කරා සමූහ සංවේදනයේදී තමයි වගකීමයි වගවීමයි වැදගත් වෙන්නේ උත්තරය 5. තුන්වෙනි ප්‍රශ්නේ අතත්ත සංවේදනයේ ප්‍රයෝජනයක් නොවන්නේ කුමක්ද කියලා අහනවා අතත්ත සංවේදනයේ ප්‍රයෝජන අධ්‍යාපනය සම්බන්ධතා ගොඩනැගීම ව්‍යාපාරික කටයුතු කර ගැනීම නේද ඉන්ටර්නෙට් ඊමේල් වයිබර් WhatsApp ඊමෝ Instagram Facebook ඔය වගේ දේවල් වලින් ප්‍රචාරණ කටයුතු සිදු කර ගන්නත් පුළුවන් හැබැයි කාල කළමනාකරණය කියන එක අපිට ඉවත් කරන්න සිද්ධ වෙනවා උත්තරය 5 හරිද හතරවෙනි ප්‍රශ්නය මේ අතරින් වාචික සංවේදන කුසලතාවක් ලෙස ගත නොහැකි කුමක්ද ඒතර සංවේදන ස්වරූප 9ක් තියෙනවනේ 9ම කුසලතා අපි කතා කරා ඒ කුසලතාව වලින් වාචික සංවේදනයේ කුසලතාවයක් නොවන්නේ උත්තරය 2 නෑ අහන්නේ වාචික සංවේදන කුසලතාවක් ලෙස ගත හැක්කේ මොකක්ද කියලා අහන්න උත්තරය 2 වගකීමෙන් යුතු වචන භාවිතය තුන්වෙනි පාඩමේ ටියුට් එක මේවා බලන්න ඕන මේවා මතක තියෙන්න ඕන ඒ කියන්නේ වාචික අවාචික ශ්‍රාව්‍ය දෘශ්‍ය හැම එකේම කුසලතා ඔබට මතක තියෙන්නම ඕන උත්තරය 2 පස්වෙනි ප්‍රශ්නය සංකේත හා දෘශ්‍ය සංවේදන අංග මගින් ලබා දෙන අර්ථ සංකේතවලුනේ දෘශ්‍ය සංවේදන අපි මාර්ග සංඥා වගේ දෙයක් ඒවයින් ලබා දෙන අර්ථ වලට නමක් කියනවලු ඒ නම මොකක්ද කියලා අහනවා ඒවට අපි කියනවා සංඥාර්ථ වේදය කියලා සංඥාර්ථ වේදය අර්ථ වේදය සංඥාර්ථ වේදය කියලා ගත්තොනේ සංඥාර්ථ වේදය කියන්නේ මොනවා හරි සංඥාවකින් දෙන අර්ථය අපි දැන් පන්සලකට ගියොත් මේ පන්සලේ විහාරයේ ඇතුලේ චිත්‍ර ඇඳලා තියෙන චිත්‍ර හැම චිත්‍රයකම අර්ථයක් තියෙනවා ඉපදීම වෙන්න පුළුවන් බුදුරජාණන් වහන්සේගේ පිරිනුවන් මංචකේ වෙන්න පුළුවන් ඒවයි අර්ථ තියනවානේ පැහැදිලිද ඒවට කියනවා අපි සංඥාර්ථ කියලා රූපයකින් දෙන අර්ථයට හරි හයවෙනි ප්‍රශ්නය පළමු ලෝක සංග්‍රාමයේ ප්‍රචාරක විදි අධ්‍යයනය කරමින් සංවේදන ආකෘතියක් නිර්වචනයක් ඉදිරිපත් කරේ හැරල්ස් වෙල්නේ හරිනේ ඒක උත්තරය 1 ෂණන් නීවර ආකෘතියේ මූලිකාංග නිවැරදිව දැක්වෙන්නේ තොරතුරු මූලාශ්‍රය සංදේශය සම්ප්‍රේෂකාගාරය නේද එහෙම නැත්නම් ආකේතකරණය සංඥා බාධක ග්‍රාහකය සංදේශාන්තය උත්තරය 1 අටවෙනි ප්‍රශ්නේ හිටිවන කවි සංවාද නරඹන්නන්ගේ සහභාගීත්වයේ සහිත රංගනයක් ලෙස හඳුනාගත හැකි සලුපාලිය දැන් මේක හතරවෙනි පාඩමට දාලා ප්‍රශ්නයක් ඉතින් සමහර රංගන තියෙනවා සමහර සාම්ප්‍රදායික මාධ්‍ය තියෙනවා මේ සහභාගී වෙන අයටත් ඒකට සම්බන්ධ වෙන්න පුළුවන් එතකොට එවැනි එකකට උදාහරණයක් අහන උදාහරණ දෙක සලුපාලිය දැන් සලුපාලිය වගේ නර්තනවල හරිද ඒ වගේ ශාන්ති කර්ම වල සමහර වෙලාවල් වලට ඒ තොইলে බලන්න ආව මිනිසුත් එක්කත් යකා හරි එහෙම නැත්නම් කවුද බෙරකරු හරි හරිද මේ සමාජයක් ගොඩනගා ගන්න උත්සාහ කරනවා හරිද කවුරු හරි
තොইල බලන්න ආපු කෙනෙක් එක්ක කතා කරනවා. ආතුරයත් එක්ක කතා කරනවා. ඒතර ඒවට අපි කියන එහෙනම් නරඹන්නන්ගේ සහභාගීත්වය ගන්න පුළුවන් කියලා. උත්තරය 2. 9 වෙනි ප්‍රශ්නේ ජනමාධ්‍ය විහිමට ප්‍රධාන සාධකය සංවේදන තාක්ෂණීය වර්ධනය. උත්තරය 1. හරි. පළමු විද්‍යුත් ජනමාධ්‍ය ලෙස සැලකෙන්නේ පළමු විද්‍යුත් ජනමාධ්‍ය, පළමු මුද්‍රිත ජනමාධ්‍ය පුවත්පත, පළමු විද්‍යුත් ජනමාධ්‍ය පළමු විද්‍යුත් ජනමාධ්‍ය දුරකථනයේ ටෙලිග්‍රාෆ් යන්ත්‍රයේ රූපවාහිනී පරිගණකයේ පුවත්පත පළමු. මෙතන උත්තරේ නෑනේ. පළමු විද්‍යුත් ජනමාධ්‍ය ගුවන් විදුලිය. මතක තියාගන්න උත්තරයක් හදාගන්න. ගුවන් විදුලිය. හරි. පුවත්පත කපලා ගුවන් විදුලිය කියලා දාගන්නකෝ. හරි. ඒ කියන්නේ ජනමාධ්‍ය ගත්තම අපි ජනමාධ්‍ය බෙදන්න පුළුවන් විද්‍යුත් හා මුද්‍රිත විදියට නේද? ජනමාධ්‍ය අපිට විද්‍යුත් මුද්‍රිත කියලා බෙදන්න පුළුවන්. ප්‍රධාන වශයෙන්ම විද්‍යුත් වලට අයිති වෙන්නේ රූපවාහිනියයි ගුවන් විදුලියයි. ගුවන් විදුලිය ඉස්සරලා විහි වෙන්නේ නේද? මුද්‍රිත මාධ්‍ය හැටියට ඉස්සරලා විහි වෙන්නේ පුවත්පතනේ. උත්තරය පළමු විද්‍යුත් ජනමාධ්‍ය ගුවන් විදුලිය. 11 වෙනි ප්‍රශ්නේ ලෝකයේ ප්‍රජාතන්ත්‍රවාදී සමාජ බිහි කිරීමට වඩාත් අනුබල දුන් මාධ්‍ය. දැන් මේ අහුමුළු වලින් තමයි ප්‍රශ්න හදලා තියෙන්නේ. ඔයගොල්ලෝ නෝට් එක කියවෝදී මේවා තියෙනවා. ගුරුවත් පොත් කියවෝදී මේවා තියෙනවා. හරිද? ලෝකයේ ප්‍රජාතන්ත්‍රවාදී සමාජ බිහි වෙන වැඩිම බලපෑවේ රූපවාහිනිය. හරිද? ලෝකයේ ගැන වැඩිපුරම දැක බලා ගැනීමට අපිට ලැබුණේ රූපවාහිනියත් එක්කනේ. ගුවන් විදුලියෙන් ඇහුවට හැමදේම තීරුම් ගන්න පුළුවන් වුණේ නැහැ. ලෝකයේ තියෙන දේවල්. ඒතර රූපවාහිනියට පස්සේ ගොඩක් දේවල් දැක බලා ගන්න පුළුවන් වුණා. ඒ නිසා රූපවාහිනිය තමයි ප්‍රජාතන්ත්‍රවාදී සමාජ බිහි කිරීමේදී වැදගත් වුණේ. උත්තරය 2. මේ අතරින් ව්‍යාපාරික හා වෘත්තීය ප්‍රජා උත්සාහ නිර්මාණය වූ වෙබ් අඩවි විශේෂය Pinterest. උත්තරය 4. ඒකත් අනිත් උත්තර Facebook, Twitter, WhatsApp ඒ වගේ ඒවාට අමතරව මේ සමහර මාධ්‍ය බිහි වෙනවා ව්‍යාපාරික කටයුතු සඳහා. උත්තරය 4. 13 උපකරණ පාරිභෝගික ද්‍රව්‍ය. දැන් එක 12 වෙනි ප්‍රශ්නෙට අදාළ ඔය කරුණු ටික 4 වෙනි පාඩමේ නව මාධ්‍ය යටතේ තියෙනවා. ඔයාලට පුළුවන් බලා ගන්න. 13 උපකරණ පාරිභෝගික ද්‍රව්‍ය විවිධ සමාජීය සමූහයන්ගේ ව්‍යුහමය ලක්ෂණ ආදී සංස්කෘතියත් වන බවගේ මැලිනෝස්කි නිර්වචනයෙන් මෙන්නේ එහෙම තියෙන්නේ. 5 වෙනි පාඩමේ මාධ්‍ය සංස්කෘතිය. උත්තරය 1. 14 මාධ්‍යයක ප්‍රධානතම හා මූලික අරමුණ වන්නේ මොකද්ද? මාධ්‍යයක ප්‍රධානම හා මූලික අරමුණ හොඳට මතක තියාගන්න. සමාජ අවශ්‍යතා විෂය මූලික තොරතුරු මගින් සම්තුප්ත කිරීම. ඒ කියන්නේ විෂයානුබද්ධව, ඒ කියන්නේ මුලැමැදාග නිසිලෙස ගැලපුණ සත්‍ය තොරතුරු මගින් සමාජ අවශ්‍යතා සම්පූර්ණ කිරීම. හරි. තොරතුරු සම්පාදනය සමාජ අවශ්‍යතාවයක් සම්පූර්ණ වෙන ආකාරයට සමාජය ගැන, පරිසරය ගැන, කාලගුණය ගැන, නේද? සෞඛ්‍ය ගැන තොරතුරු දෙන එක තමයි මාධ්‍යයේ ප්‍රධානම අරමුණ. එතකොට විෂය මූලිකයි කියලා කියන්නේ අපි හිතමු දැන් ආවට ගියාට තොරතුරු කියලා හරියන්නේ නැහැ. අපි හිතමු කොරෝනා ගැන කියනවා කියලා. කොරෝනා ගැන සමාජ මාධ්‍ය වල ඕන තරම් තියෙනවනේ. හැබැයි එහෙම නෙමෙයි. ටීවී එකේ කියනකොට වගකීමෙන් කියන්න ඕනේ. ඒක තමයි මාධ්‍ය විසින් කරන්න ඕන. උත්තරය 5. 15 වෙනි ප්‍රශ්නේ ගැටලුවකදී තුන්වන පාර්ශ්වකරුවගේ භූමිකාවක් නොවිය යුත්තේ. දැන් ගැටුම් පාඩමේ ඔක තියෙන්නේ. දැන් ගැටුමකදී ගැටුමක පාර්ශ්ව 3ක් ඉන්නවා. පළමු පාර්ශ්වය, දෙවෙනි පාර්ශ්වය කියලා දෙකක් ඉන්නවා. හොඳද? පළමු පාර්ශ්වය කියන්නේ ගැටුමට සම්බන්ධ පාර්ශ්වය. පළමු පාර්ශ්වය, දෙවෙනි පාර්ශ්වය ගහ ගන්න දෙන්න. ඉස්සෙල්ලා පටන් ගත්ත කෙනා පළමු පාර්ශ්වය, ඊට පස්සේ කෙනා දෙවෙනි. තුන්වන පාර්ශ්වයට අපි කියනවා මැදිහත්කාරු කියලා. ගැටුම විසඳන්න යන කෙනා තුන්වන පාර්ශ්වය. පැහැදිලිද ඔයාලට? එතකොට තුන්වන පාර්ශ්වයේ භූමිකාවක් නොවිය යුත්තේ. උත්තරේ 1. ගැටුමට ඍජුව සම්බන්ධ වීම. හරි. මැදිහත්කරු ගැටුමට සම්බන්ධ වෙන්නේ නැහැ. එයා විසඳන්න යනවා මිසක්. නේද? 16 මාධ්‍ය අභිපේරණය යනු අභිපේරණය කියන්නේ පෙළඹවීම. විතර මාධ්‍ය තුලින් කරන පෙළඹවීමට කියනවා මාධ්‍ය අභිපේරණය කියලා. පැහැදිලිද ඔයාලට? දැන් ඔන්න භාණ්ඩ සේවා මිලට ගන්න මිනිස්සු පොළඹවනවා මාධ්‍ය විසින්. ඒකට කියනවා අභිපේරණය කියලානේ. දැන් ගුරුවරුන්ගේ ඇඩ් දානවා ටීවී එකේ. එතකොට ඒ සර්ලගේ පන්ති යන්න පෙළඹෙනවා. හරි. ඒවට තමයි කියන්නේ අභිපේරණය කියලා. පොළඹවා ගැනීම. හරි. දැන් අපි ගමු මේ තියෙන මෙතන. තේරුම් ගන්න දැන් විශාල ප්‍රතිඵල ලේඛනයක්. හරිද? මේ භාගයයි තියෙන මේ තව ප්‍රතිඵල ලැබෙන ඒවත් එක තමයි ලොකු පෝස්ට් එකක් සහිත ප්‍රතිඵල. දැන් මේකේ අපි දාලා දෙනවා මේ වරත් මීඩියා ප්‍රතිඵල කිරුලා අපිට කියලා අපිට වැඩිම ප්‍රතිඵල තියෙනවානේ. ඉතින් මේ ගාල සහ කළුතර දිස්ත්‍රික්ක වල. ඒතකොට දැන් මේක දැන් මේ print කරලා අපි බෙදා හරිනවා. එහෙම කරනවානේ සර්ලා.
මේ බෙදා හරින්නේ මොකටද? අර අලුත් ළමයි අපේ පන්තියට පොළඹවා ගන්න. පැහැදිලි කියන්නේ එතකොට මේක පෙළඹවීමේ සංදේශය. පෙළඹවීමේ සංදේශය ගොඩාක් ප්‍රතිඵල තියෙනවා දැක්කම මේ පන්තිය හොඳයි කියන එක ඔප්පු වෙනවා. එතකොට ළමයි අලුතෙන් එන්න පෙළඹෙනවා. එතකොට ඒකට අපි කියනවා අවිපේරණය කරනවා කියලා. එතකොට දැන් මට පුළුවන් නම් මට සල්ලි තියනවා නම් මේක ඇඩ් එක ටීවී එකේ දාන්න. ටීවී එකේ දාන්න. එතකොට පෙළඹවීම වැඩි ඊට පස්සේ. දැන් පැහැදිලිද ඔයාලට? අභිපේරණය කියන්නේ පෙළඹවීම, මාධ්‍ය අභිපේරණය කියන්නේ නම් මාධ්‍ය තුලින් කරන පෙළඹවීම. උත්තරය 2. ජනමාධ්‍ය ග්‍රාහක ශේෂ්ත්‍රය උත්තරේ එන්න ඕන 5. කල්පිත හා විෂම ජාතිය වේ. ඒ කියන්නේ ජනමාධ්‍ය කියන්නේ පුතා රූපවාහිනී ගුවන්විදුලි පුවත්පත්නේ. හොඳට අහගන්න. ජනමාධ්‍ය කියන්නේ රූපවාහිනී ගුවන්විදුලි පුවත්පත්නේ. ඒකේ ඉන්න ග්‍රාහකයා හරියටම අපිට කියන්න බෑ කවුද කියලා. ඒ නිසා ජනමාධ්‍ය ග්‍රාහකයාට අපි කියනවා කල්පිතයි කියලා. හරියට කියන්න බෑ. කොච්චර ටීවී ස්වර්ණවාහිනී කොච්චර බලනවද? කවුද බලන්නේ කියන්න පුළුවන්. කියන්න බෑනේ කල්පිතයි සහ විෂම ජාතියයි. ජනමාධ්‍ය ග්‍රාහකයා. මොකද විෂම ජාතියයි කියන්නේ? විෂම ජාතිය කියන්නේ එක වගේ නෙවෙයි. එක විදියයි කියන එකට කියනවා විෂම ජාතියයි කියලා. පැහැදිලිද? හරි. උත්තරය 5. 18 වෙනි ප්‍රශ්නේ ප්‍රතිග්‍රාහකයා කියලා කියන්නේ පණිවිඩය ප්‍රතිග්‍රහණය කරන කෙනා. ප්‍රතිග්‍රහණය කරන කෙනා කියන්නේ ලබා ගන්න කෙනා කියන්නේ ග්‍රාහකයා. ප්‍රතිග්‍රාහකයා කියන්නේ නම් උත්තරය 3 ලබන්න. 19 සංනිවේදන ක්‍රියාවලියේදී සංනිවේදකයා අපේක්ෂා කරන ප්‍රතිඵලය පිළිබඳව වැඩි අවධානයක් යොමු කරන ලද්දේ හැරලැස්විල් තමයි බලපෑම ගැන අවධානය යොමු කරේ. බලපෑම කියන්නේ සංනිවේදකයා අපේක්ෂා කරන ප්‍රතිඵලය. නේ නිර්වචනයේ තියෙන යමෙකු යම් මාධ්‍යයකින් යමෙකුට යම් බලපෑමක් කිරීම සඳහා ප්‍රකාශ කරන දේ සංනිවේදනය කියන්නේ. ඒ කියන්නේ මම විසින් යම් බලපෑමක් කරනවා කියන්නේ මම මොන හරි දෙයක් අපේක්ෂා කරනවා. දැන් මම මේ උගන්වන ක්‍රියාවලිනුත් ඕගොල්ලන්ගෙන් අපේක්ෂා කරන යමක්. මොකක්ද අපේක්ෂා කරන්නේ? අනිවාර්යෙන් ඒකක් ගන්නී කියලා අපේක්ෂා කරනවා. ඒතර ඒකක් ඕගොල්ලෝ ගත්තොත් ඒකට කියනවා බලපෑම කියලා. මේ තියෙන ඉෆෙක්ට් එක. ක්‍රියාවලිය සාර්ථක වෙලා. හරි අරමුණ ඉෂ්ට වෙලා. එතකොට ඔන්න සංනිවේදකයා අපේක්ෂා කරන ප්‍රතිඵලය සාක්ෂාත් වෙලා. ඒතර බලපෑමක් තියෙනවා. ඒක නෙවෙයි ප්‍රතිඵලය බලපෑමක් තියෙනවා කියන්නේ ඊළඟ අවුරුද්දේත් ළමයි එනවා පන්තියට. ඉෆෙක්ට් එක. බලපෑමක් නැත්තම් ඊළඟ අවුරුද්දේ ළමයි එන්නේ නැහැ. අපේක්ෂිත අරමුණ ඉෂ්ට වෙලා නැහැ. එතකොට පැහැදිලිද කියන දේ? උත්තරය 1 හැරලැස්සෙල් සංනිවේදකයා යම් බලපෑමක් කිරීමට එහෙම ප්‍රතිඵලයක් අපේක්ෂා කරා නම් එවැනි ආකාරයට සංනිවේදනයේ විග්‍රහ කරේ හැරලැස්සෙල් විසිනි. දැන් පන්තියට එහෙම මෙහෙම සම්බන්ධ වෙන ළමයි 120කට විතර මේවයි ටිකක් පොඩි අවුල් තියෙනවා. නිසා මේ හොඳයි. ඒ ඕගොල්ලන්ගේ ඇත්තේ වැරද්ද තියෙනවා. මුලින් ඉඳලා ආපු ළමයින්ට මේක ටක් ගාලා තේරෙනවා. දැම්මත් ඕගොල්ලෝ දිගට එන්න. එතකොට තව මාස 6ක් විතර යනකොට මේක කොට දා ගන්න පුළුවන්. පැහැදිලිද? ඊළඟට ජාතික සංවර්ධන ක්‍රියාදාමයේ ප්‍රධාන වශයෙන්ම යත් නොවන්නේ ජාතික සංවර්ධනයට අයිති වෙන්නේ නැත්තේ ප්‍රධාන වශයෙන්ම එහෙම. ජාතික සංවර්ධනය කියන්නේ සමාජ ආර්ථික සදාචාර හා සංස්කෘතික සංවර්ධනය තමයි ජාතික සංවර්ධනය කියලා හඳුන්වලා තියෙන්නේ. රටක් හැටියට ජාතියක් හැටියට. ඒතර මේ විමල් දිසානායක තමයි මේක පැහැදිලි කරේ. මේක සංවර්ධනයේ පාඩමේ මම ඔයාලට උගන්වලා දෙති. එහෙනම් අයිති නොවෙන්නේ අධ්‍යාපනික සංවර්ධනයේ උත්තරය 3. ඇත්තටම ජාතික සංවර්ධනයටත් අධ්‍යාපනය අවශ්‍යයි. තමයි ප්‍රධාන වශයෙන්ම අර 4 ඕනමයි කියලා තමයි කියන්නේ. ඒක අපි අදාළ පාඩමේදී පැහැදිලි කළා. උත්තරේ එන්න ඕන 3. 21 සාවද්‍ය ප්‍රකාශය තෝරන වැරදි ප්‍රකාශයක් මෙතන තියෙනවලු. ඡායාරූප හා ග්‍රැෆික් නිර්මාණ දෘශ්‍ය සංවේදනයත් හරිනේ. සීගිරිය දබුල් වෙන නිසා නම් මට දෘශ්‍ය සංවේදනයේට සාක්ෂි අමුයේ හරිනේ. චිත්‍ර තියෙනවනේ දෙපළම. චිත්‍ර හා ග්‍රැෆික් කලාවන්ට එකම නිර්මාණ න්‍යාය භාවිතාවය ඒක වැරදි. චිත්‍රවලට තියෙන නිර්මාණ මේ චිත්‍රවලට තියෙන න්‍යායන් එකක්, ග්‍රැෆික් වලට තියෙන න්‍යායන් එකක්. ග්‍රැෆික් කියන්නේ පරිගණක තාක්ෂණයත් එක්ක එන එකක් නේ. ඒතර ග්‍රැෆික් වෙනයි, චිත්‍ර වෙනයි. ඒතර ඒ කියන්නේ කලාවන් දෙකක්. එක වගේ වුණාට කලාවන් දෙකක්. ඒ නිසා ඒවයි ශිල්පකම මොකද වෙන්නේ? වෙනස් වෙනවා. උත්තරය 3. මුද්‍රිත මාධ්‍ය සම්බන්ධයෙන් පන්ති කාමරය තුළ මතු සම්වාද. මුද්‍රිත මාධ්‍ය විද්‍යුත් මාධ්‍යයේ දිගුව. මුද්‍රිත මාධ්‍ය විද්‍යුත් මාධ්‍ය දිගුව කියන්න බෑනේ. මුද්‍රිත මාධ්‍ය වෙනයි විද්‍යුත් මාධ්‍ය වෙනයි. සම්බන්ධයක් නැහැ. ඍජු සම්බන්ධයක් නැහැ. ඊළඟට මුද්‍රිත මාධ්‍යයේ ප්‍රධාන උපකරණයේ භාෂා හරි. මුද්‍රිත මාධ්‍ය පොත්වල පුවත්පත්වල ප්‍රධාන වශයෙන් භාවිත වෙන භාෂාව තමයි සුනිලා හරි. මුද්‍රිත මාධ්‍ය ප්‍රබල සක්‍රීය මාධ්‍ය. ඒක වැරදි. සක්‍රීය මාධ්‍යයක් කියලා කියන්නේ පුතා ඒවලම ප්‍රතිචාර දක්වන්න පුළුවන් මාධ්‍ය. ඒතර ප්‍රබල සක්‍රීය මාධ්‍යන්නේ පස්සේ තමයි ප්‍රතිචාර දක්වන්න වෙන්නේ මුද්‍රිත මාධ්‍ය වලට.
මුද්‍රිත මාධ්‍ය වල මුද්‍රිත මාධ්‍ය සාපේක්ෂ උදාසීන මාධ්‍ය ටිකක් කියවන්න ආයාසගත වෙන්න ඕන. ටිකක් කම්මැලි මාධ්‍යයක්ලු. ඒක හරි සාපේක්ෂව එක එකනා පොත් කියවන්න කැමති අය ඉන්නවා කැමති නිසා සුනිලා සහ මාලා තමයි උත්තරය. උත්තරය 2 සුනිලා සහ මාලා. උත්තරය 2 සුනිලා සහ මාලා. සමහර ටියුටර් දෙවෙනි උත්තරේ මාලා කමලා සහ මාලා කියලා මුද්‍රණය වෙලා තිනවා. ඒක වැරදි. සුනිලා සහ මාලා කියලා හදාගන්න කාගේ හරි වැරදි නම් උත්තරය සුනිලා සහ මාලා. උත්තරය 2. හරි. මුද්‍රණ දෝෂයක් තිබිලා උත්තරේ නැත්තම් ඕල් ලකුණු දෙන්නම් ලකුණු දාගන්න එකට. හරි. අපි අතේ එහෙමනම් වැරද්ද. හරි. ඊට පස්සේ 23 වෙනි ප්‍රශ්නේ පන්ති කාමරයේ පැවති සාකච්ඡාව සිසුන් කීප දෙනෙක්ගේ අදහස් පහක් දැකේ අමල් දැනීම ප්‍රධාන වශයෙන් මානව ධර්මණක් තියෙනවා. ඒක හරි. දැනීමයි මිනිසාට යහපත වගේම අයහපත සිද්ධ වෙනවා. ඒකත් හරි. පුවත්පත්වල ප්‍රවෘත්ති ලිපි ආදී පළ කර ඉතිරි වෙන ඉඩ දැනීම වලට වෙන් කරන ඒක වැරදි. දැන් පුවත්පතේ ප්‍රවෘත්ති ලිපි පළ කරලා ඉතිරි වෙන ඉඩ නෙමෙයි දැනීම වලට අදාගන්නේ. සාමාන්‍යයෙන් දැනීම වලට ප්‍රවෘත්ති පුවත්පත්වල යම් පිටු ප්‍රමාණයක් ඉඩ වෙන් කරනවා. ඒ දැනීම වලට තියෙන ඉඩ වෙන් කරලා ඉතුරු වෙන ඒවා තමයි නිවුස් දාන්නේ. හරි. එහෙම නැතුව මේ මොකද දැනීම වලට කොහොමත් ඒ දැනීම දාන අය මුදල් ගෙවනවනේ. ඒ නිසා ඒක අයින් කරන්න බෑ. පස්සේ නිවුස් එකක් ආව දැනීම දාන නිසා දැනීම තමයි ප්‍රධාන. දැනීම වලට හිතමු දැන් පත්‍රයේ 3 වෙනි පිටුව කියලා. මම ඇඩ් එකක් මෙන්න මේ හරිය වෙනවා. මම මේ ඇඩ් එකක් ඉල්ලුවා කියලා ඉරිදා පත්‍රයේ මේක ලොකු නිවුස් එකක් ආවා කියලා මේක අයින් කරන්න බෑ. හේතුව දැන් මම හිතමු මම ලක්ෂ 10ක් ලක්ෂ 5ක් දීලායි කියලා මේ ඇඩ් එක මේ පිටුව වෙන් කරගත්තේ. මට මේ පිටුව තියෙන්න ඕනේ ලියන පත්‍රේ. මොකද අපි හිතමු දැන් මයික ඉරිදා පත්‍රයක් කියලා සඳුදා පන්ති පටන් ගන්න එක ගැන කියලා හිතමු මේකේ දාලා තිබුණේ. ඉතින් මේක එදා පත්‍රය කියන හතර ඉතින් මට මේ ලක්ෂ 5ම අපිට යනවනේ මගේ. ඊළඟ දවසේ ආයේ ඊළඟ සතිය දාලා වැඩක් නැහැ නේ. මොකද සඳුදා පන්ති පටන් ගන්න ඕනේ. ඉතින් ඉරිදා වැටෙන්න ඕන දවසේම මේක තියෙන්නේ. දැනීම් වලට මුල් තැන දීලා තමයි පත්‍රේ නිවුස් දාන්නේ. එතකොට උත්තරය එතන නිමල් වැරදි. මහජන සේවාවක් ඉදිරියට ඉදිරිපත් කරන දැනීම් දක්වන්න ලැබෙනවා. ඔව්. අපි කතා කරේ දැනීම් මාර්ග තුනක් තියෙනවා කියලා සමහර ඇඩ් වලින් කරන්නේ. කොරෝනා වගේ දේවල් පිළිබඳව දැනුවත් කරන ඇඩ් වලට කියනවා මහජන සේවාවක් පිණිස කරන ඇඩ් කියලා. රාමල් හරියනම් උත්තරය 3 අමල් කමල් රාමල් පමණක් නිවැරදි කියන එක උත්තරේ 3. ඊළඟ ප්‍රශ්නේ පාසඳා ප්‍රකාශ සැලකිල්ලෙන් කියවන්න. කෙනෙකුගේ චිත්ත ස්වභාවයේ යටින් මතු පිටින් නොව ඇතුළතින් දැකීම. තමන්ට උසස් පෙළ විභාගයට සමත් වීමට ශක්තිය ඇති බව විශ්වාස කිරීම. මිතුරාගේ දේශපාලන මතයට එකඟ නොවුනත් ඒ ඉවසා සිටීම. ළමයි මෙතනදී අපි විෂයානුබද්ධ උත්තරේ ලියන්න ඕන. සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ අහපු වචන වලින් උත්තරේ ලියලා හරියන්නේ නැහැ. කෙනෙක්ගේ චිත්ත ස්වභාවය ඇතුළතින් දැකීමට කියනවා සහවේදනය කියලා. කියන්නේ කෙනෙක් හොඳින් තේරුම් ගැනීමට සහවේදනය කියලා කියනවා. තමන්ට උසස් පෙළ විභාගයේ සමත් වීමට ශක්තිය ඇති බව විශ්වාස කිරීම අපේ විෂය නිර්දේශයට අනුව අපි ඒකට කියන්නේ සංකල්පය කියලා. තමන් පිළිබඳව තමන් තුළ ඇති දැක්මට. මිතුරාගේ දේශපාලන මතයට මා එකඟ නොවුනත් ඒ ඉවසා සිටීම කියන විසම්මුතිය කියලා. අන් අයගේ මත හා අදහස් ඉවසීමට විසම්මුතිය කියලා කියනවා. උත්තරය 2. 25 මාධ්‍ය හා ගෝලීයකරණය පිළිබඳ පාසල් පන්ති කාමරයේ සිසුන් අතර ඇති වූ සංවාදයක් මෙසේය. ගෝලීයකරණයේ ව්‍යාප්තියට මාධ්‍ය තාක්ෂණය බලපෑම් කළා. ඒක හරි. වාණිජමය ක්‍රියාවලියේ ඊළඟ එක සල්මාන් වාණිජමය ක්‍රියාවලියේ කාලීන අවශ්‍යතාවයක් ලෙස මාධ්‍ය සංස්කෘතිය හඳුන්වා දෙන්න පුළුවන්. හරි නේද? වාණිජ ක්‍රියාවලියත් එක්ක කාලීන අවශ්‍යතාවයක් තමයි මාධ්‍ය සංස්කෘතිය කියන්නේ. ලෝකයේ වාණිජ වෙනකොට මාධ්‍ය විසින් රියැලිටි වැඩසටහන් අරෝමයව හදලා මේ මාධ්‍ය සංස්කෘතියක් හදනවා මුදල් උපයා ගැනීම සඳහා. ඒක හරි. කිෂ්වාන් ජනමාධ්‍ය සංස්කෘතියෙන් සන්තුෂ්ත වන ජනතාවට ඒ අහිතකර බලපෑම් ගැන අවබෝධයක් නැහැ. ඔය ජනමාධ්‍ය වල අහිතකර බලපෑම් ගැන මාධ්‍ය ගෝලීයකරණයේ අහිතකර බලපෑම් ගැන මිනිස්සුන්ට අවබෝධයක් නැහැ. රොහාන් සල්මාන් කිෂ්වාන් හරි. ජීවාන් මාධ්‍යයේ වෙළඳපොළ ව්‍යාප්තිය සඳහා සාම්ප්‍රදායික සංවේදනකම යොදා ගන්නේ නැහැ. ඒක වැරදි. සාම්ප්‍රදායික සංවේදනකමත් යොදා ගන්න ඕනේ. ධර්මදේශන යොදා ගන්න. උදේ පාන්දර දැක්කම ඒ සමහර නාලිකාවල ජ්‍යොතිෂය වීඩියෝ ගෙන්නලා නේද? රටේ නැති බොරු කියනවා නේද? ඒවා මේ සාම්ප්‍රදායික මාධ්‍ය යොදා ගන්න. මොකද ඒව විශ්වාස කරන මිනිස්සුත් ඉන්නවනේ. හරිද? එතකොට ඒව විශ්වාස කරන මිනිසුන්ට මේ ආගම දහම නෙමෙයි මම කියන්නේ ජ්‍යොතිෂය වගේ දේවල් විශ්වාස කරන මිනිසුන්ට ඒ වගේ කවුරු හරි කෙනෙක් ගෙනලා පැය භාගයක් ඒවා කියන දේ ඒවත් අහන් ඉන්න මිනිස්සු නේද? ඒ පිළිපෙවි ගන්න අයත් ඉන්නවා. එතකොට ඊයත ප්‍රකාශ ඔයගොල්ලන්ට විශ්වවිද්‍යාලයට ගියාම තේරුම් ගන්න පුළුවන් ජ්‍යොතිෂය වගේ වැඩක් කියනවා
ඉගෙන ගන්නවා විද්‍යාත්මකව ගත්තම පස්සේ ඒක අපිට කියන්නේ නවිද්‍යාව කියලා. නවිද්‍යාව කියන්නේ විද්‍යාවක් ලෙස පෙනී සිටින කිසිදු විද්‍යාත්මක පදනමක් නැති විෂයන් වලට කියනවා නවිද්‍යාව. ඒතර ජ්‍යොතිෂය, හස්ත රේඛා ශාස්ත්‍රය නේද? ඒ වගේ දේවල් අපි නවිද්‍යාව හැටියට සලකනවා නේද? හරි මූලික සිද්ධාන්තයේ ඉඳලා වැරදි ඒවයි අපි සිද්ධාන්තය ගත්තා. ජ්‍යොතිෂය වගේ දේවල් වල පෘථිවි කේන්ද්‍රවාදයේ සිද්ධාන්තය. මේ ග්‍රහවස්තු මේ සූර්යයා පවා ගමන් කරනවා මේ නේද? සූර්යයා ඔය රාශි වලට ගමන් කරන එහෙම නෑනේ සූර්යයා එක තැනනේ ඉන්නේ. ඒතර සූර්ය කේන්ද්‍රවාදය දැන් ස්ථාපිත වෙලා තියෙන විද්‍යාව විසින් සොයාගත්ත පෘථිවි කේන්ද්‍රවාදය වැරදි සූර්ය කේන්ද්‍රවාදය හරි කියලා නම් ජ්‍යොතිෂය වගේ දේවල් තාමත් ඒ විදිහටම ක්‍රියාත්මක වෙනවා. එතකොට ඒවට අපි කියනවා නවිද්‍යාව කියලා. ඒ වගේ මිත්‍යා දේවලුත් තාම රූපවාහිනී මාධ්‍යවල වල පුවත්පත් මාධ්‍යවල තියෙනවා. එතකොට ඒ වගේ සාම්ප්‍රදායික දේවල් මේ මාධ්‍ය වෙළඳපොළ පාවිච්චි කරනවා. හරි ග්‍රාහකයෝ තියාගන්න. නිසා එහෙම නැහැ කියලා කියනවනේ ජීවාන් නිසා ජීවාන් වැරදි උත්තරය. රොහාන් සල්මාන් කිෂ්වාන් උත්තරය 1. හරි. හරි. ඊට පස්සේ අපි ප්‍රශ්න 25ක් සාකච්ඡා කරලා ඉවරයි. ඉතුරු 25 ඉක්මනින් සාකච්ඡා කරමු. B C කොටස පැරණි නව නිර්දේශීය අයට පමණක් තියෙන කොටස. හරිද? ඔයගොල්ලෝ මේ A කොටසත් කරන්න ඕන. C කොටසත් කරන්න ඕන. ඔයගොල්ලෝ B කොටස කරන්නේ නැතුව. තේරුණා? මුල් 25 කරනවා ඊළඟ 25 B කොටස එක කරන්නේ නැහැ. ඊට පස්සේ ඊළඟ 25 කරනවා මේ මීඩියායට විතරයි ඔක අදාළ. 26 ප්‍රශ්න සියලුම සමාජිකයන් නිතර දෙන සමූහයක ස්ථාවර මානසික ස්වරූපයක මේකට අපි කියනවා ඒකාකෘතිකරණය කියලා. හැමෝම එක විදියට හිතාගෙන ඉන්නවා නම් ඒකට කියනවා ඒකාකෘතිකරණය කියලා. දැන් අපි උදාහරණයකට ගත්තොත් දේශපාලකයන්ට කොයි දේශපාලකයටත් අපි තුල තියෙන ප්‍රසාදයක්ද අප්‍රසාදයක්ද? අප්‍රසාදයන් තියෙන්නේ. ඒකට කියනවා ඒකාකෘතිකරණය කියලා. එක ආකෘතියට ඔක්කොම දානවා. පැහැදිලිද? උත්තරය 2. 27 ඵලදායී සංදේශ සඳහා වන ගුණාංග පමණක් ඇතුළත් වන වර්ණය ඵලදායී සංදේශ. මේක අපි 6 වෙනි පාඩමේ මාධ්‍ය විචාරයට අදාළයි. සමහර අයට තාම පාඩම් කරලා නැහැ 22 අයට එහෙම. සරල බව විශේෂත්වයේ ව්‍යුහය ඇලීම උත්තරය 1. 28 සංදේශයක ගෞරවනීය ප්‍රභවය ලෙස සැලකෙන්නේ මේකත් 6 වෙනි පාඩම. ගෞරවනීය ප්‍රභවය තමයි සංදේශවල විශ්වාසනීයත්වය මොන හරි දෙයක තියෙන්න ඕනේ විශ්වාසනීයත්වය. මම කියන දේවල් වලුණත් ඔබට තියෙන්න ඕනේ විශ්වාසය. අපි මේ ප්‍රතිඵල ලේඛනක් දානකොට ඒකේ විභාග අංකය දාන්න. මොකද අරුණේ විභාග අංකය දාන්නේ විශ්වාසනීය බව ඇති කරන්න කාට හරි ඕන නම් චෙක් කරලා බලන්න පුළුවන්. හැමදාම විභාග අංකය දෙනවා මේ කියන්නේ ඇත්තද බොරුද කියලා. ඒතර ඕනම සංදේශයක තියෙන්න ඕනේ විශ්වාසනීය භාවය. උත්තරය 1. 29 අභිපේරණය යනු කලින් මම කතා කරා අභිපේරණය කියන්නේ පෙළඹවීම. උත්තරය 4. 30 යම් මාධ්‍ය සංදේශයක් තවත් අයක විස්තර කරන විට හෝ එම සංදේශය අප විසින් මතකයට නගන විට හෝ ප්‍රයෝජනයට ගන්න ලබන්නේ මේ අර විචාරකයෙකු සතු ලක්ෂණ වලින් අහලා තින්නේ වියුක්තිකරණය. උත්තරය 4. හරි. ඒ කියන්නේ යමක් සම්පින්ඩණය කරලා පැහැදිලි කරනවා නම් ඒකට කියනවා වියුක්තිකරණය කියලා. හරි. දැන් අපි ඊයේ කතාවක් බැලුවා නම් අපිට කතාව කෙටියෙන් තව කෙනෙකුට විස්තර කරනකොට ඒකට කියනවා වියුක්තිකරණය කියලා. උත්තරය 4. 31 මාධ්‍ය විචාරයේදී වර්ගීකරණ රීතිය යොදා ගන්න ලැබේ. දැන් මාධ්‍ය විචාරයේදී හරිද? ඔය කියන විචාරකයෙකු සතු ලක්ෂණ 7ක් තියෙන. ඒ 7න් කාණ්ඩකරණයේදී වර්ගීකරණ රීතිය පාවිච්චි කරනවා. කාණ්ඩකරණය කියන්නේ මාධ්‍ය සංදේශ වර්ග කර ගැනීම සඳහා වර්ගීකරණ රීතිය පාවිච්චි කරනවා. ඒ කියන්නේ විවිධ රීති යොදාගෙන අපිට පුළුවන් මාධ්‍ය සංදේශ කාලීන වැඩසටහන්, සංගීතමය වැඩසටහන් එහෙම වර්ග කරගන්න. උත්තරය 2. එතකොට ඔය 30 31 වගේ ප්‍රශ්න මේ පාඩම හොඳින් රිවිෂන් එකක් කරාට පස්සේ තමයි අවබෝධ වෙන්නේ. නිසා දැනට මේක නොතේරුණා නම් පොඩක් මාක් කරලා තියාගන්න. මොකද තාම තියරි විතරයි ඔය 6 වෙනි පාඩමේ කරලා තියෙන්නේ. ඒ නිසා තමයි ගැටලුව තියෙන්නේ. 30 සමානාත්මතාව පිළිබඳ සංකල්පය ඉදිරියට පැමිණියේ නැහැ. 31 මාධ්‍ය විචාරයේදී වර්ගීකරණ රීතිය ලබා ගන්න ලැබේ. උත්තරය 2 කාණ්ඩකරණයේදී. 32 ප්‍රජාතන්ත්‍රවාදයේ කුළුණ ලෙස සැලකෙන සංකල්පය. ප්‍රජාතන්ත්‍රවාදයේ කුළුණ ලෙස සැලකෙන්නේ මොකද්ද? සමානාත්මතාවය. උත්තරය 5. හරිද? මතකයිද ඔයාලට? 22 දරුවන්ට බෑ මේ ටික. හරි මේ සමහර ප්‍රශ්න. 33 සමානාත්මතා සංකල්පය ඉදිරියට පැමිණෙන්නේ ප්‍රංශ විප්ලවයෙන් පස්සේ සහ ඇමරිකානු නිදහස් අරගලයෙන් පස්සේ. උත්තරය 5. 34 1990 දැන් මේ දැනුමට අදාළ ප්‍රශ්න ටිකක් එක දිගට දෙන්නේ අවබෝධය නෙමෙයි. 1990 ජාත්‍යන්තර සම්වර්ධන සංකල්පයේ කේන්ද්‍රීය අවධානය යොමු වූයේ දිලිඳු ගම අඩු කිරීම කෙරෙහි මේ උගන්වලා ඇත්තේ පොඩ්ඩක් බලන්න සම්වර්ධනය වගේ පාඩම් වල. 1990 ජාත්‍යන්තර වශයෙන් වැඩිම අවධානය යොමු වෙන්නේ
දිලිඳුකම පුරන් කිරීම කෙරෙහි උත්තරය 2. 35 මහජන සම්බන්ධතාව උදෙසා ආචාර විද්‍යාවේ වැදගත්කම් පෙන්වා දුන්න ඔබ දන්නවා එඩ්වඩ් ටෙල් බර්නීස් විසිනි. උත්තරය 3. 1972 අස්පර්ශ කලාවරු මහා ජන කලා සංරක්ෂණයට ප්‍රතිපත්ති සකස් කළ ලද්දේ නිර්මාණාත්මක සංවේදනයට ඇති ප්‍රශ්නයක්. උත්තරය යුනෙස්කෝ සංවිධානය විසින්. උත්තරය 3. පැහැදිලිද? ජනශ්‍රුති වල විශ්වාසනීයත්වය ගොඩනැගෙන්නේ ජනශ්‍රුතියක ජන කවි ජන කතා ජන නැටුම් නාටකම් ඔය වගේ දේවල් වල විශ්වාසනීයත්වය ගොඩනැගෙන්නේ එක පැත්තකින් ඒවා ඉතිහාසයත් එක්ක සම්බන්ධයි. තා පැත්තකින් ඒවා ආගමත් එක්ක සම්බන්ධයි. ඕනම ජනශ්‍රුතියක ආගමක් තියෙනවා. අපේ රටේ ජනශ්‍රුති වල නම් බෞද්ධ ආගම දෙවියන් ඔය වගේ අය කොහොම හරි සම්බන්ධයිනේ නේද? උත්තරය 5. 30 නිර්මාණාත්මක සංවේදනයේ රංගනය, චරිත අභිපීර්ණය, චරිත විශ්ලේෂණය, ශ්වාස සංයෝජනය යත්වන්නේ මේ නිර්මාණාත්මක සංවේදනයේ රංග භූමිය කියන කොටසෙන් තමයි ප්‍රශ්නය අහලා තින්නේ. ප්‍රාසාංගික මූලිකාංග වලට. උත්තරය 5. සාහිත්‍ය මූලිකාංග, තාක්ෂණික මූලිකාංග, ප්‍රාසාංගික මූලිකාංග කියලා තුනක් ඔබට කියලා දුන්න මතකනේ. ඒ තුනෙන් දැන් අහනවා ප්‍රාසාංගික මූලිකාංග වලට අයිති තුන අංග ටිකක් දීලා අහනවා මොකක්ද කියලා නේද? උත්තරය 5. 39 ත්‍රාසය භීතිය දනවන චිත්‍රපටවල බහුල වශයෙන් යොදා ගන්න කැමරා කෝණය සාමාන්‍යයෙන් අති සමීප රූපය. ඔය කොන්ජරින් වගේ ෆිල්ම් වල බන්ධනය එහෙම නැත්නම් ඇනබෙලා වගේ ෆිල්ම් වල සමීප රූපයක් උන්ගේ පිරිතුන්ගේ නේද? බය වෙච්ච අයගේ බෝනික්කෝගේ පින්තූර දානවනේ ඇස් රත් වෙච්ච ඇස් නේද? එතකොට මේ මූණු දත් එහෙම පෙන්වනවත් සමීප රූප. හරිද? එතකොට ත්‍රාසය භීතිය දනවන ෆිල්ම් වල තමයි වැඩිපුර තියෙන්නේ. උත්තරය 4. 40 මානව සංවේදනයේ කෘති රචනා කරන ලද්දේ ඔබ දන්නවා විමල් දිසානායක. 41 මෙම ඡායාරූපය මගින් දැක්වෙන්නේ මොන රූපයක්ද අහනවා. මේ තියෙන්නේ දුර රූපයක් නේද? හාත්පස. ඒ කියන්නේ ගොඩක් දේවල් විස්තර කරන පරිසරයේ ගොඩක් දේවල් විස්තර කරන රූපනේ දුර රූපය කියලා කියන්නේ. දුර රූපයක් තමයි මේ තියෙන්නේ. මේ ගේ අඳුර ගන්න පුළුවන් ගේ ටිකක් පැරණි ගතිය අඳුර ගන්න පුළුවන්. ඊට පස්සේ ගේ ටිකක් යම්කිසි මට්ටමක ඉහළ කෙනෙක්ගේ ගයක් වගේ පේනවා. ගේ පුටු තියලා තියෙන දේශ බැලුවට පස්සේ එතකොට ග්‍රාමීය බව පේනවා. මේ ඉන්න කාන්තාවන් දේශ බැලුවම මේ වගේ අර පොඩි විස්තරයක් කියන්න පුළුවන් මට්ටමේ රූපයකට අදාළ චිත්‍රයක් තමයි මේ තියෙන්නේ. ඒ නිසා මේ තියෙන්නේ දුර රූපය. බැලුවම පේනෝනේ ටිකක් දුරේ ඉඳලා තමයි කැමරාව හසුරවලා තියෙන්නේ කියලා. 42 පුජයන් දෙදෙනෙක් හෝ වැඩි දෙනෙක් අතර සිදුවන තොරතුරු හෝ මාරු අන්තර් පුජ්‍යල සංවේදනය. මේ නිර්වචනය කවුද ඉදිරිපත් කළේ? ආර් බර්ගර්චර්ලස් විසින් ඉදිරිපත් කරන ලද නිර්වචනය තමයි මේ තියෙන්නේ පුජ්‍යල අන්තර් පුජ්‍යල සංවේදනයේ පිළිබඳව. හොඳයි. අන්තර් පුජ්‍යල සංවේදනයේ පිළිබඳ නිර්වචන දෙකක් තියෙනවා. දෙකම ඔබ පාඩම් කරගන්න ඕන. 33 වඩා තීව්‍ර සහවේදනයකට අවකාශ සැලසන්නේ සහවේදනය වඩාත් හොඳින් සිදු කරන්න පුළුවන් වෙන්නේ පුජ්‍යලයන් දෙදෙනෙක්ගෙන්. තව කෙනෙක් හොඳින් අඳුනා ගැනීම සිද්ධ කරන්න පුළුවන් වෙන්නේ අන්තර් පුජ්‍යල සංවේදනයේ දෙදෙනෙක් අතර සිදුවන සංවේදනය. හරි. උත්තරය 2. 44 ජල තටාකයක දියරැලි ආරම්භයේදී සුළු ප්‍රමාණයකින් ආරම්භවත් අවසානයේදී විශාල ප්‍රදේශයකට විසිරේ. මෙම උපමාව වඩාත් ගැලපෙන්නේ. මෙහෙම උපමාවක් අපි ඉගෙන දුන්න මොන ආකෘතියේද? HUB එහෙම නැත්නම් හබ් ආකෘතියේදී. එතකොට ඒ ආකෘතියේ ග්‍රාහකය සම්බන්ධයෙන් තමයි මේක කිව්වේ. ග්‍රාහකයා ජනසන්නිවේදනයේ ග්‍රාහකයා මේ ආකෘතියෙන් කියනවා ජල තටාකයක දියරැලි ගමන් කරනවා වගේ එන්න ග්‍රාහක ප්‍රමාණය ජනසන්නිවේදනයේ වැඩි වෙනවා කියලා. නේද? උත්තරය 3 ජනග්‍රාහකය. ඒතර ජනසන්නිවේදනයේ ග්‍රාහකයට කියනවා නම ජනග්‍රාහකයා කියලා. හරිද? 45 ජනමාධ්‍ය ක්‍රියාවලියේදී කිසියම් කරුණක් සම්බන්ධයෙන් වැඩි අවධාරිත බලයක් මාධ්‍යගත කිරීම කුමන නමකින් හැඳින්වෙන්නේ? ඒකත් හබ් ආකෘතිය තිබුණා. වැඩි අවධාරිත බලයක් මාධ්‍යගත කිරීමට අපි කිව්වේ මාධ්‍ය විස්තරණය කියලා. මතකයිද? ප්‍රශ්න චුට්ටක් සංකීර්ණයි නේද? එහෙම තමයි ඉතින්. මේවා කරන්න ඕන විභාගයේ පහසු වෙන්න තමයි අපි සංකීර්ණ ප්‍රශ්න සාකච්ඡා කරන්නේ. මේම සංකීර්ණ ප්‍රශ්න සාකච්ඡා කරනකොට ඔබට තවත් අවබෝධ වෙන්න ඕන. ඔබට මේ ටිකක් වැරදි නම් ඔබ මේ පොතේ තියෙන මේ ඔක්කොම ටික උත්තර දිනනවා. උරුවත් පොත් හැමෝම පුළුවන් අය ඩවුන්ලෝඩ් කරගන්න කියලා මම කලින් කිව්වා. හොඳට පෙරලා බලන්න මේ හැම එකම උගන්වලා තියෙන උගන්වන්න හැම එකම මේ සිලබස් එකේ තියෙනවා. ඒ සිලබස් එකේ තියෙන ඕන තරගේ ප්‍රශ්න හැදෙන්න පුළුවන්. නිසා මම මේක පැත්තකින් මේවා මතක් කරන්නත් එක තමයි මම මේ දෙන්නේ. තා පැත්තකින් ඕගලන්ට තේරුම් ගන්න ඕන මේවා බැරි නම් අපේ අඩුපාඩු දින ඒවා හදා ගන්න ඕන කියලා. පැහැදිලිද දරුවනේ? මාධ්‍ය සම්බන්ධව පරීක්ෂණ සිදු කිරීමට ගෝවරු බවතුන් හා සිසු දරුවන් යොමු කළ යුතු බව අවධාරණය කරන ලද්දේ පැරිස් ප්‍රකාශනයේ මගිනි. උත්තරය 5. පැරිස් ප්‍රකාශනය දැන්
මාධ්‍ය සම්බන්ධව පොඩි කාලේ ඉඳලා වැඩිහිටි අධ්‍යාපනය දක්වා දරුවන්ට උගන්වන්න ඕන කියලා කිව්වේ ග්‍රෝන් නොයල් ප්‍රකාශනය. මාධ්‍ය ගැන උගන්වන්න දරුවන් සහ වැඩිහිටියන් මාධ්‍ය ගැන උගන්වන්න ගුරු භාවතුන් යොමු කරන්න ඕන කියලා කිව්වේ පැරිස් ප්‍රකාශනය. පැරිස් ප්‍රකාශනයේ තියෙන්නේ මට මතක විදිහට 11 වෙනි පාඩමේ තියෙන්නේ. ඒ නිසා සමහර අයට තාම මේක අහුවෙලා නැතුව ඇති. උත්තරය 5. කලාව ආගම ඖෂධ යනාදීට මූල සමාජවල මිලක් නියම නොවුවද ධනවාදී සමාජවල මිලක් නියම වන ප්‍රකාශ කළේ. මේකත් මේක තියෙන්නේ 11 වෙනි පාඩමේ. ඒ කියන්නේ නූතන සංවේදන ප්‍රවණතා. තාම මේ කොටස කාටවත් කරලා නැද්ද දන්නේ. නමුත් ටියුට් එක ඔබ ගාය ඇති පොඩ්ඩක් පෙරලවන්න. මේ කතාවේ කාල් මාක්ස් සහ ෆ්‍රෙඩරික් එන්ගල්ස්. ඒ කියන්නේ ඉස්සර කාලේ කලාවට ආගමට ඖෂධ වලට මිලක් නියම වුණේ නැතිලු. දැන් මිලක් නියම වෙලා තියෙනවලු. හරිද? ඒක තමයි මේ කාල් මාක්ස් කියන්නේ. එහෙමනේ දැන් කලාව ඉස්සර රස ආස්වාදය වෙනුවෙන් කරේ මිලක් නියම වුණේ නැහැ. රූකඩ නාට්‍යකරුවෝ වගේ පාරම්පරිකයි තාමත් මිලක් නියම නැහැ. රුපියල් 100ක් වගේ ගන්න. ඒ වගේ අර සාම්ප්‍රදායික කලාකරුවෝ තාමත් මුදල් ගන්න පුතේ ජීවත් වෙන්න. මුදල් උපයන්න නෙවෙයි. නවීන කලාකරුවෝ බලන්න. විෂුවල් හදන අය චිත්‍රපටයක කෝටි ගණන් මුදල් උපයන්නේ. රියැලිටි වැඩසටහන් කෝටි ගණන් මුදල් උපීමේ ආරමුණු ඉන්නේ. දැන් කලාව පාවිච්චි කරන. ඉස්සර කලාව පාවිච්චි කරේ රස විඳින්න වෙන්නේ. ඉස්සර කලාකාරවොත් මුදලක් ගත්තේ. මේ මුදල ගත්තේ මේ මාලිගා හදන්න නෙවෙයි ජීවත් වෙන්න. ඊට පස්සේ ආගමනත් එහෙම තමයි. අද ආගමනත් අද වෙන විට මොකද වෙලා තියෙන්නේ මිලක් නියම වෙලා තියෙනවා. ඔය නායකයෝ ලොකු හාමුදුරුවෝ ඉන්නවනේ. නාම වශයෙන් කියන්න හොඳ නෑ පාර. ඔය ටීවී එකේ එහෙම ඔය මේකප් කරපු ලස්සන හාමුදුරුවෝ එන්නේ. මේ ඊයේ පෙරේද අපි දැක්කේ සමහර හාමුදුරුවෝ. ඒගොල්ලෝ බණකට වැඩමවා ගන්න බෑ. ඒගොල්ලෝ බණකට වැඩමවනවා නම් කවි බණ කියන අය එහෙම ඔය ඊයේ පෙරේද අපවත් වෙනෙත් කවි බණ කියන හාමුදුරුවෝ කෙනෙක් අපි ඔය කිව්වට ඒගොල්ලන්ගේ ගැහුවද ඔච්චර ඒගොල්ලන් කතා කරන්නේ නැද්ද? ඒගොල්ලන්ගේ ලේකම්ලා එහෙම කට්ටිය ඉන්නේ. රුපියල් 50000ක් 60000ක් 70000ක් ලක්ෂයක් වගේ ගෙවන්න ඕන එක බලකට ගෙන්න ගන්න ඉතින් හරිද? එතකොට ඒවට කියන ඉතින් අර ආගමටත් අද වෙනුවට මුදල් ඊට පස්සේ ඖෂධ වලටත් ඉස්සර මුදලක් නියමුන්නේ නැහැ. දැන් තාමත් එහෙමනේ පැරණි වෙද මහතුරු තාමත් සල්ලි ගන්න නැහැ. ඒගොල්ලෝ බුලත් අදක් අරගෙන ගිහලා අපි පණුරක් නේ දෙන්නේ. යා ජීවත් වෙන්න ඕනස පණුරක් දෙන්න. හැබැයි දැන් බලන්නකෝ නවීන මේ දොස්තරලා කොහොමද සල්ලි ගන්න කිය. තප්පර 5යි ලෙඩා බලන්නේ රුපියල් 2500ක් 3000ක් ගන්න ඕනේ නේද? ඒතර ඒවට අපි කියන්නේ අර කාල් මාක්ස් ෆ්‍රෙඩරික් එන්ගල්ස් කියනවා මුල් සමාජවල කලාව ආගම ඖෂධ යනාදී මිලක් නියමුන්නේ නැහැ. හැබැයි දැන් ආගමට පවා මිලක් නියම වෙලා තියෙනවා කියලා උත්තරය 3. 48 නොහඳුනන හැම හාමුදුරුවෝ මෙහෙම නැහැ. ඉතින් අපේ ගමේ පන්සල් වලින් හාමුදුරුවෝ පයින් වැඩලා ඇවිල්ලා නේද? බණ ටික කියලා යනවා කිසිම මේ දෙයක් බලාපොරොත්තු වෙන්නේ නැහැ. නමුත් අපිට පොදුවේ ගත්තට පස්සේ ආගම මුදලට තීරණය වෙලා තියෙන්නේ නේද? ඒක තමයි මේ කාල් මාක්ස්ලා කියන්නේ. මම මේ පාඩමට අදාළව උගන්වන්නේ හොඳේ 44 උත්තරය 3. 48 නොහඳුනන පුළුල් ග්‍රාහක කණ්ඩායමක් වෙනුවෙන් නිශ්චිත ඉලක්කගත ග්‍රාහක කණ්ඩායමකට සංවේදනය කිරීම. පුළුල් ග්‍රාහක කණ්ඩායමක් වෙනුවට නිශ්චිත ඉලක්කගත කණ්ඩායමකට සංවේදනය කිරීමට කියනවා මාධ්‍ය ප්‍රවණතා පාඩමේ මේ දින අපි අවසානට කරේ මේ කොරෝනා නිවාඩුව දෙන්න කලින් මේ පාඩම. ඒකට කියන්නේ නිර්මහා පරිමාණකරණය කියලා. 2021 විභාගෙ ලියන දරුවෝ ගාව ටියුට් එක ඇති ගිහිල්ලා බලන්න නිර්මහා පරිමාණය කියන මාතෘකාවට මේක තියෙනවා. හරිද? වාසනාවන්ත විවාහයේ රොස්ලින් සහ ජයදිස්ස යන කතා රචනා කරන දේකත්වයේ මාධ්‍ය ප්‍රවණතා පාඩමේ ඇත්තේ පියදාස සිරිසේන ශූරයන් නිසිනේ උත්තරය 5. මිෂනාරිවරු කතෝලික ආගම ප්‍රචාරය සඳහා යොදාගත්තේ නාඩගම් නේද? අපි තමයි අතර ගීතිකා කැරෝල් ටීටර් ඒ වගේ ඒවා දාලා තියෙනවා. හැබැයි ඒවා ටිකක් පස්සේ ආවේ. මුල් කාලේ දැන් ඕක මේ සමහර කෙනෙක් තර්ක කරන්න පුළුවන් මාත් එක හිම වෙන්නේ කොහොමද කැරෝල් නේද? ඒ තර්ක කරන්නේ මේ පාඩම කරපු නැති කෙනෙක් තමයි. දැන් පාඩම කරද්දි මම මේක ඒ කියන්නේ 11 වෙනි පාඩම කරද්දි මම මේක කියලා දුන්නා ඔයගලන්ට. 2021 දරුවන්ට 22 දරුවන්ට නම් ඉතින් තාම නැහැනේ. උත්තරේ එන්න ඕන 5 නාඩගම් විෂයානුබද්ධ උත්තරයක් ඒක. හොඳයි. එහෙමනම් අපි 47 ප්‍රශ්න පත්‍රය සාකච්ඡා කරලා අවසానයි. අපිට දෙන්නේ දැන් 48 ප්‍රශ්න පත්‍රය සාකච්ඡා කරන්න. අපි එනම් 48 ප්‍රශ්න පත්‍රය සාකච්ඡා කරමු. නැවතත් ඔයගොල්ලන්ගේ ඉල්ලා සිටිනවා හොඳින් සාකච්ඡාවට සම්බන්ධ වෙන්න. හොඳින් ප්‍රශ්න වලට මුහුණ දෙන්න. මොකද මේ ඊටාම ක්වොලිටි ප්‍රශ්න තමයි හදලා තියෙන්නේ. මේවා මේ ආවට ගියාට හදපියව නෙමෙයි පහසු ප්‍රශ්න නෙවෙයි. ඔබට පේනවා සංකීර්ණ ප්‍රශ්න. නමුත් විභාගයේ විෂය නිර්දේශයේ අහුවෙන්න පුළුවන් හැම අහුමුල්ලක්ම හොයලා ප්‍රශ්න දාන්න. සමහරලාට එක ප්‍රශ්නේ දෙපාර තුන් පාර ඔබට අහුවෙන්නේ නැති. අන්න එතකොට හොඳින් පැහැදිලි වෙන්න තමයි එහෙමත් දාලා දින අමාරුයි කියලා හිතෙනවා. ආයෙත් දානවා. ඒතර දෙතුන් පාරක් කියනකොටත් පැහැදිලි වෙනවනේ ඔයාලට. හොඳයි එහෙමනම්
නැවතත් අපි ඊළඟ ප්‍රශ්න පත්‍රයක මුල ගැසෙමු. ඔබට ආයුබෝවන් සුබ දවසක්.